මාසේ අසනීප හැදෙන්න දින ළඟයිද? අක්කේ මගේ කොන්දයි ඇඟයි රිදෙනවනේ. ඇයි ඔයා ඊයේ වර්ක්අවුට් කරාද? නැහැනේ. එහෙනම් මාසේ අසනීප හැදෙන්න දින ළඟයිද? ඔව් තව දවස් 4ක් වගේ තියෙනවා. ආ ඒක නිසා වෙන්න ඇති. මං ඔයාට ඇඟේ පැතේ අමාරු යන්න හෙට උදේට බෙහෙතක් හදලා දෙන්නම්කෝ. නංගි ආ මේක බොන්න. ඔයාට ඊයේ කොන්දයි ඇඟයි රිදෙනවා කිව්වනේ. මොනාද ඔය? මං ඊයේ රෑ කොත්තමල්ලි ටිකක් හෝදලා ඇල් දියට දැම්ම ඔයාට උදේට බොන්න දෙන්න. කොන්ද අමාරුවට හොඳයිද? මාසික ඔසප් වේදනාව අඩු කරන්න පුළුවන් බෙහෙතක් තමයි කොත්තමල්ලි කියන්නේ. මං කියනවට ඔයා දින ලං වුණාම කොත්තමල්ලි වතුර ටිකක් බීලා බලන්නකෝ. ඔයාට වෙන මාසවලට වඩා සහනයක් දැනෙයි. ඔයා දන්නවද කොත්තමල්ලි වල විටමින් C අධික ලෙස තියෙනවා. විටමින් D තියෙනවා. ඇඟ උෂ්ණ අධික අයට කොත්තමල්ලි වතුරට සීනි ටිකක් දාලා බිව්වහම ඇඟ නිවනවා. අධි රුධිර පීඩනය අඩු කරනවා. ඩයරියා රෝග තත්ත්වය සුව කරනවා. බඩේ අමාරුව හැදුනහම කොත්තමල්ලි කබලේ බැදලා දෙහි දාලා බොන්න දෙනවා. සරම්ප රෝග සුව කරන්නත් පුළුවන්. ආහාර ජීර්ණය පහසු කරනවා. ඒ විතරක්ද? අපේ කෑම රස කරන තුනපා හදන්නේ කොත්තමල්ලි දාලා. වීඩියෝ එක අවසාන වෙනකම් බැලුවට බොහොම ස්තුතියි. මගේ පේජ් එකේ තියෙන අනිත් වීඩියෝසුත් ඔයා කැමති නම් ගිහිල්ලා බලන්න. ඔයාට පුංචි දෙයක් හරි ජීවිතේට එකතු කරගන්න පුළුවන්ද කියලා.